අහිංසකයි. He is innocent. ඔහු අහිංසකයි. He is innocent. ඇය ආඩම්බරයි. She is proud. ඇය ආඩම්බරයි. She is proud. ඔහු දුප්පත්. He is poor. ඔහු දුප්පත්. He is poor. ඔහු කරුණාවන්තයි. He is kind. ඔහු කරුණාවන්තයි. He is kind. දැන් ඔහුට සනීපයි. He is fine now. දැන් ඔහුට සනීපයි. He is fine now. ඔහු දැන් කාර්යබහුලයි. He is busy now. ඔහු දැන් කාර්යබහුලයි. He is busy now. ඒක අමාරුයි. It is hard. ඒක අමාරුයි. It is hard. එය පහසුයි. It is simple. එය පහසුයි. It is simple. ඔහු හරිම අවිනීතයි. He is very impolite. ඔහු හරිම අවිනීතයි. He is very impolite. මට ඒක විශ්වාස කරන්න බැහැ. I can't believe it. මට ඒක විශ්වාස කරන්න බැහැ. I can't believe it. මට ඒක පිළිගන්න බැහැ. I can't accept it. මට ඒක පිළිගන්න බැහැ. I can't accept it. මට ඔයා විශ්වාස කරන්න බැහැ. I can't trust you. මට ඔයා විශ්වාස කරන්න බැහැ. I can't trust you. මට මේක කරන්න බැහැ. I can't do this. මට මේක කරන්න බැහැ. I can't do this. මට නිදාගන්න බැහැ. I can't sleep. මට නිදාගන්න බැහැ. I can't sleep. මම ඔයාව දැක්කා. I saw you. මම ඔයාව දැක්කා. I saw you. මම කාටුන් වලට කැමතියි. I like cartoons. මම කාටුන් වලට කැමතියි. I like cartoons. මට වාහන පදවන්න පුළුවන්. I can drive. මට වාහන පදවන්න පුළුවන්. I can drive. ඒක මටම කරගන්න පුළුවන්. I can do it myself. ඒක මටම කරගන්න පුළුවන්. I can do it myself. මට ඒක පිරිමහ ගන්න පුළුවන්. I can manage it. මට ඒක පිරිමහ ගන්න පුළුවන්. I can manage it. මම කුස්සියේ ඉන්නේ. I am in the kitchen. මම කුස්සියේ ඉන්නේ. I am in the kitchen. එයාලා සාලේ ඉන්නේ. They are in the living room. එයාලා සාලේ ඉන්නේ. They are in the living room. එයාලා අපේ පවුලේ යාළුවෝ. They are our family friends. එයාලා අපේ පවුලේ යාළුවෝ. They are our family friends. ඔයාව දකින්න ලැබීම සතුටක්. I am happy to see you. ඔයාව දකින්න ලැබීම සතුටක්. I am happy to see you. ඒක හරි අසාධාරණයි. It's very unfair. ඒක හරි අසාධාරණයි. It's very unfair. ඒක නීතියක්. It is a rule. ඒක නීතියක්. It is a rule. ඒක පාවිච්චි කරන්න ලේසි. It is easy to use. ඒක පාවිච්චි කරන්න ලේසි. It is easy to use. මම කළුවරට බයයි.
I am afraid of the dark. මම කළුවරට බයයි. I am afraid of the dark. මම තාම ඒක තීරණය කරලා නැහැ. I haven't decided it yet. මම තාම ඒක තීරණය කරලා නැහැ. I haven't decided it yet. මම තාම ඒක දුන්නේ නැහැ. I haven't given it. මම තාම ඒක දුන්නේ නැහැ. I haven't given it. එයාට පොඩි බබෙක් ඉන්නවා. She has a baby. එයාට පොඩි බබෙක් ඉන්නවා. She has a baby. මට ඕන. I want. මට ඕන. I want. මට ඔයාව මුණ ගැහෙන්න ඕනේ. I want to meet you. මට ඔයාව මුණ ගැහෙන්න ඕනේ. I want to meet you. මම රාත්‍රියට කන්නේ 9ට. I have dinner at 9. මම රාත්‍රියට කන්නේ 9ට. I have dinner at 9. මට පීසා එකක් ඕනි. I want a pizza. මට පීසා එකක් ඕනි. I want a pizza. මට වතුර ඕනි. I want some water. මට වතුර ඕනි. I want some water. මට පත්තරේ ඕනි. I want the newspaper. මට පත්තරේ ඕනි. I want the newspaper. මගේ හිස කැක්කුමයි. I have a headache. මගේ හිස කැක්කුමයි. I have a headache. මට දතේ කැක්කුමයි. I have a toothache. මට දතේ කැක්කුමයි. I have a toothache. මට ලියුම් කවරයක් ඕනි. I need an envelope. මට ලියුම් කවරයක් ඕනි. I need an envelope. මට කුඩයක් ඕනි. I need an umbrella. මට කුඩයක් ඕනි. I need an umbrella. මට ගෙදර යන්න ඕනි. I want to go home. මට ගෙදර යන්න ඕනි. I want to go home. මට නිදා ගන්න ඕනි. I want to sleep. මට නිදා ගන්න ඕනි. I want to sleep. මට විවේක ගන්න ඕනි. I have to rest. මට විවේක ගන්න ඕනි. I have to rest. තාත්තා ඔයාට බනි. Father will scold you. තාත්තා ඔයාට බනි. Father will scold you. මට තේරෙනවා. I understand. මට තේරෙනවා. I understand. දොර වහන්න එපා. Don't close the door. දොර වහන්න එපා. Don't close the door. නැවත කරන්න පුළුවන්ද? Can you repeat? නැවත කරන්න පුළුවන්ද? Can you repeat? මම පස්සේ කතා කරන්නම්. I will ring up later. මම පස්සේ කතා කරන්නම්. I will ring up later. මම දැන් යා යුතුයි. I must go now. මම දැන් යා යුතුයි. I must go now. ඔහු ටිකක් වයසයි. He is bit old.